හරි. තවත් අලුත් පේපර් සෙට් එකක් අපි මේ සාකච්ඡා කරන්න යන්නේ. මේක අපි නම් කරලා තියෙන යුනිවර්සිටි පේපර් කියලා. යුනිවර්සිටි පේපර් නම්බර් 1. එතකොට දැන් අපි ළඟ වෙනම පේපර් සෙට් ගොඩක් තියෙනවා. දැන් මෝර්නින් ටෙස්ට් කියලා අපි වෙනම පන්තියේ යන පේපර් සෙට් එකක් තියෙනවා. ඒ වගේම තමයි අපි පන්තිය ඇතුලේ දිම සාකච්ඡා කරන තව පේපර් එකක් තමයි මේ යුනිවර්සිටි පේපර් කියලා කියන්නේ. ඒ වගේම YouTube පේපර් කියලා එකකුත් අපි ළඟ තියෙනවා. ඒ වගේම හෝම්වර්ක් පේපර් කියලා එකකුත් අපි ළඟ තියෙනවා. ඉතින් ඔය හතර කරන්න පුළුවන් නම් මේ කාල සීමාවෙදී දෙන පේපර් ටික එච්චරයි. හරි, මට වෙන්න පුළුවන් මහන්සිය උපරිම මගේ පැත්තෙන් මම වෙනවා. එතකොට ඔයාලටත් මේ විදිහට මහන්සි වෙන්න පුළුවන් නම් එච්චරයි. හරි. මේ විදිහේ පේපර් සෙට් එකක් ඔයාලට ලැබෙයි. දැන් මේ පේපර් එකේ අපි සාකච්ඡා කරන්නේ තාපය කියන පාඩම පිළිබඳව ප්‍රශ්න සෙට් එකක් තමයි සාකච්ඡා කරන්නේ. එතකොට මෝර්නින් ටෙස්ට් ටික, ඒ වගේම YouTube පේපර් ටික, ඒ වගේම යුනිවර්සිටි පේපර් ටික, ඒ වගේම හෝම්වර්ක් පේපර් ටික මේ ඔක්කොම අපි සාකච්ඡා කරලා වීඩියෝස් විදියට ඔයාලට දෙනවා. මේ ඔක්කොම සාකච්ඡා කරලා එතකොට මේවා බලලා වැඩක් කරගනින්න කැම්පස් එකට අනිවාර්යෙන් ඵලයල්ලා කියලා තමයි කියන්න තියෙන්නේ. හරි. එතකොට මේ වෙන මහන්සි වල මේ මහන්සියේ හැම තත්පරයක් මේ උගුරු රිද්දගෙන කකුල් දෙක රිද්දගෙන මේ කරන පේපර් සෙට් එකෙන් වැඩක් ගනින්න. එහෙම නැත්නම් අපි වෙච්ච මහන්සියෙන් තේරුමක් නැති වෙනවා. ඒක තමයි මතක් කරන්න තියෙන්නේ. බලමු අපි තාක්ෂණික සිසුවෙකු විසින් නියත උෂ්ණත්ව කුටීරයක් තැනීමට සැලසුම් කරයි. තාක්ෂණික සිසුවෙක් මේ උෂ්ණත්වය නියතව තියාගන්න කුටීරයක් හදන්න සැලසුම් කරලා තියෙනවා. ඉන්කියුබේටරයක් කියලා කියනවා මේකට. මෙහි ඇතුළත උෂ්ණත්වය සෙල්සියස් අංශක 40 පවත්වා ගත යුතු අතර පිටත මධ්‍යස්ථ උෂ්ණත්වය සෙල්සියස් අංශක 25ක් යයි උපකල්පනය කර ඇත. ඇතුළත රත් කිරීම සඳහා වොට් C ලෙස සඳහන් කර ඇති සූත්‍රිකා විදුලි බල්බ යොදා ගැනීමට අපේක්ෂිතයි. කුටියේ දිග පළල උස පිළිවෙලින් කොච්චරක්ද සෙන්ටිමීටර් 100 සෙන්ටිමීටර් 100 සෙන්ටිමීටර් 150 වේ කියලා තියෙනවා. නේද? රූපේ පැහැදිලි හැමෝටම. මෙහි පෘෂ්ඨීය වර්ගඵලය සොයන්න කියලා කියන්නේ. පළවෙනි එක මෙහි පෘෂ්ඨීය වර්ගඵලය සොයන්න. වර්ගඵලය සොයන්න. ඔයාලට පේනවා පැහැදිලිවම මෙන්න මේකේ තියෙනවා. හරිද? මෙන්න මේකේ තියෙනවා මීටර් 1.5ක් උසයි කියලා කියනවනේ. මීටර් 1.5 සෙන්ටිමීටර් 150ක් කියන්නේ මීටර් 1.5 තමයි. එතන මේ පැත්ත කීයද? සෙන්ටිමීටර් 100ක් කියන්නේ මීටර් 1යිනේ. මෙන්න මේ වගේ පැති තියෙනවා. ඔක්කොම කීයක්ද මේකේ? 4ක් තියෙන්නේ. පැති 4ක් තියෙනවා. උඩයි යටයි එහෙම නෑ. උඩයි යටයි සමචතුරස්‍රාකාරයි. මේ පැත්ත මීටර් 1යි, මේ පැත්ත මීටර් 1යි. දැන් පුතේ මේකේ මුළු පෘෂ්ඨීය වර්ගඵලය නෙහන්නේ. එහෙනම් අපි දන්නවා මේ තියෙන ඍජු කෝණාශ්‍රයක් දිග වැඩි කිරීම පළල. මේ වගේ ඒවා කීයක් තියෙද? 4ක් තියෙනවනේ. මේ තියෙන සමචතුරස්‍රයක් මේ වගේ ඒවා දෙකක් තියෙනවා. උඩයි යටයි පැත්තක දිග වැඩි කිරීම පැත්තක දිග ඒ වගේ ඒවා දෙකක් තියෙනවා. හරි? මුළු පෘෂ්ඨීය වර්ගඵලය සමානයි මේ කුට්ටිය වරක් මේ කුට්ටියනේ. එකතු කරගන්න ඕනේ. ඒකට දිග වැඩි කිරීම පළල දිග මීටර් 1.5යි පළල මීටර් 1යි. මේ වගේ ඒවා 4ක් තියෙනවා. ඔන්න ඒකේ උත්තරේ ධන පැත්තක දිග මීටර් 1යි පැත්තක දිග මීටර් 1යි එවැනි පැති දෙකයි. මේකේ උත්තරෙත් බලන්න ඕනේ. එතකොට මෙතන උත්තරේ එනවා අපිට 1.5 වැඩි කිරීම එක 1.5යි 4න් වැඩි කරොත් 6යි නේද? 6යි වර්ග මීටර කියලා එන්නේ. මෙතන එනවා එක් වරක් 1යි 2යි. 2යි වර්ග මීටර කියලා එන්නේ. ඒක ඔක්කොම එනවා උත්තරේ වර්ග මීටර 8ක් මුළු පෘෂ්ඨීය වර්ගඵලය. මුළු පෘෂ්ඨීය වර්ගඵලය වර්ග මීටර 8ක් කියලා එන්නේ. මුළු පෘෂ්ඨීය වර්ගඵලය වර්ග මීටර 8ක් කියලා එන්නේ. මුළු පෘෂ්ඨීය වර්ගඵලය වර්ග මීටර 8ක් කියලා එනවා. මුළු පෘෂ්ඨීය වර්ගඵලය වර්ග මීටර 8ක් කියලා එනවා. මෙහි බිත්ති තැනීමට යොදාගත යුතු ද්‍රව්‍ය සතු වැදගත් තාප ගුණාංගයක් නම් කරන්න. මේ බිත්තිවල හරහා තාපය යන එක අඩු වෙන්න නෙවුන. එහෙනම් මොකද්ද? තාප සන්නායකතාවය අඩු ද්‍රව්‍යයක් වෙන්න ඕන. එහෙනම් ලියන්න උත්තරේ බිත්ති තැනීමට යොදාගත යුතු ද්‍රව්‍ය සතු වැදගත් තාප ගුණාංගයක් නම් කරන්න. තාප සන්නායකතාවය අඩුවීම. තාප සන්නායකතාවය අඩුවීම. කවුරු හරි ලියුවොත් තාප සන්නායකතා සංගුණකයේ අඩුවීම ඒත් හරි. තාප සන්නායකතාවය අඩුවීම නැත්නම් තාප සන්නායකතා සංගුණකයේ අඩුවීම. මෙය තැනීමට සෙන්ටිමීටර් 2.5ක ඝනකම ලෑලි භාවිතා කිරීමට අදහස් කරයි. දැවබල කේ දීලා තියෙනවා 0.2යි කියලා.
මෙහි පෘෂ්ඨය හරහා තත්පර එකකදී පිටතට ගලන තාප ප්‍රමාණය ගණනය කරන්න. ඒ කියන්නේ තාපයේ ගලා යාමේ ශීඝ්‍රතාවය තමයි ඔය අහන්නේ. එතකොට මෙයාගේ වර්ගඵලය කීයද? වර්ග මීටර් 8යි. වර්ග මීටර් 8යි. දැන් අපි මේ විදිහේ ගාණක් නේ ඔය අහන්නේ. දැන් මේ තියෙන්නේ ඔය කුටීරයේ ඇතුළත නම් හරිද? ඇතුළත උෂ්ණත්වය 40 නම් මේ තියෙන්නේ කුටීරයේ පිටත නම් හරිද? පිටත උෂ්ණත්වය කීයද? 25 නම් අපෙන් අහන්නේ තත්පරයකදී පිටතට ගලා යන තාප ප්‍රමාණය. තත්පරයකදී පිටතට ගලා යන තාප ප්‍රමාණය කීයද කියලා නේ අහන්නේ. තත්පරයකදී පිටතට ගලා යන තාප ප්‍රමාණය. ඒ කියන්නේ තාපයේ ගලා යාමේ ශීඝ්‍රතාවය තමයි ඔය අහන්නේ. තත්පරයකදී පිටතට ගලා යන තාප ප්‍රමාණය. එතකොට කොහොමද මේ ගන්න හදන්නේ? Q බෙදීම T සමානයි KA වාරයක් θ එකරින θ දෙක බෙදීම L. Q බෙදීම T සමානයි K කියන්නේ තාප සන්නායකතා සංගුණකය 0.2ක් කියලානේ කියන්නේ නේද? 0.2යි මේක තත්පරයට ජූල් කියලා දාන්නම් වොට් කියන එක මෙහෙම තියෙන්නේ නේද? වැඩි කිරීම A. ඒ කියන්නේ වර්ගඵලය. එතකොට මේ කුටීරයේම පෘෂ්ඨීය වර්ගඵලය ගන්න ඕන වර්ග මීටර 8 තමයි මෙතෙන්ට ගන්න ඕනේ. වැඩි කිරීම θ එකරින θ දෙක. ඔය තියෙන්නේ 40 අඩු කිරීම 25 සෙල්සියස් අංශක. බෙදීම කීයද? L කියලා කියන්නේ ඔය බිත්තියේ ඝනකම කීයද? සෙන්ටිමීටර 2.5 මීටර කරොත් 0.02.5 මීටර වෙනවා. දැන් ඔක සුළු කරපුවාම එනවා තාපයේ ගලා යාමේ ශීඝ්‍රතාවය කියන්නේ තත්පරයකදී ගලන තාපය තමයි. මතකයි සුළු කිරීම මීටරට 1 මීටර කෙනෙක් කැපෙනවා. ඒකට ඒ මීටරට මෙතන එම්බ්‍රිනේ එක කැපෙනවා. හරි? එතකොට මේක පුතේ ඕනනම් කෙල්වින් වලින් ගන්න. හරි? මේක ඕනනම් සෙල්සියස් අංශයකට දාගන්නකො. කෙල්විනේට දැම්මත් එකයි සෙල්සියස් අංශයකට දැම්මත් එකයි. 0.2යි මේ විදිහට එන්නේ. එතකොට මෙහිම වැඩි කිරීම 8 කියලා එකකුත් තියෙනවා. වැඩි කිරීම මෙතන 15යි සෙල්සියස් අංශක කියලා එකකුත් තියෙනවා. පල්ලෙහා තියෙනවා 0.02.5 කියලා එකකුත් තියෙනවා. දැන් ඔක සුළු කරගන්නකො බලන්න. සුළු කරගන්න. कैलकुलेटर शुरू करा මෙයාට මෙයා කැපිලා තියෙනවා නේ සෙල්සියස් අංශක දින එකට සෙල්සියස් අංශක කැපෙනවනේ. එතකොට 0.2 වැඩි කිරීම 8 වැඩි කිරීම 15 බෙදීම 0.2.5 960ක් කියලා එන්නේ. Q බෙදීම T 960ක් කියලා එන්නේ. මොනවෙන්ද දෙන්නේ? තත්පරයට ජූල්. එහෙනම් තත්පරයකදී පිටතට ගලා යන තාප ප්‍රමාණය ජූල් 960. ඔන්න ලියන්න. තත්පරයකදී පිටතට ගලන තාප ප්‍රමාණය සමානයි ජූල් 960. තත්පරයකදී පිටතට ගලන තාප ප්‍රමාණය ජූල් 960යි. තත්පරයකදී පිටතට ගලන තාප ප්‍රමාණය ජූල් 960යි. හතරවෙනි කොටස සූත්‍රිකා බල්බයෙන් සඳහන් කර ඇති ශ්‍රමතාවයෙන් 50%ක් තාපය ලෙස ලබා දේ නම් තත්පර එකකදී බල්බයෙන් කුටියට ලැබෙන තාප ප්‍රමාණය. දැන් එතකොට අපි ගත්තොත් එහෙම තාපය ලැබෙන ශ්‍රමතාවය. තාපය ලැබෙන ශ්‍රමතාවය. හරිද? දැන් බල්බ් එකේ ගහලා තියෙන්නේ වොට් 100 කියලානේ. ඒකෙන් 50%ක් තමයි තාපය ලැබෙන්නේ. එතකොට උත්තරේ 100 කැපුණාම වොට් 50. වොට් 50යි කියන්නේ තත්පරයට ජූල් 50යි. එහෙනම් මේක තමයි උත්තරේනේ. තත්පරයකදී බල්බයෙන් ලබා දෙන තාප ප්‍රමාණය ජූල් 50. තත්පර එකකදී බල්බයකින් කුටියට ලබා දෙන තාප ප්‍රමාණය. තත්පර එකකදී බල්බයකින් කුටියට ලබා දෙන තාපය. තත්පරයට ජූල් 50යි. ඒ කියන්නේ ජූල් 50. ජූල් 50.
හදාගන්න හදාගන්න. හරි. දැන් මෙහෙම කියනවනේ. ඒ අනුව යොදාගත යුතු වොට් CA බල්බ ගණන කොපමණද? වෙනත් ක්‍රම වලින්ද වොට් 40ක පමණ ශ්‍රමතාවයකින් තාපය ගණන බව උපකල්පනය කරන්න. හරි. දැන් පුතේ මේ මෙහෙම සිද්ධියක් තියෙන්නේ. දැන් එතකොට තත්පරයකට ජූල් කීයක්ද පිට වෙන්නේ කුටියෙන්? තත්පරයකට ජූල් 960ක් පිට වෙනවනේ. තත්පරයකට ජූල් 960ක් පිට වෙනවා. වෙනත් ක්‍රම වලින් 40ක් පිට වෙනවනේ. එතකොට ඔක්කොම කීයද තත්පරයකද පිට වෙන්නේ? ජූල් 1000ක් පිට වෙන්න ඕන. 940ක් මේ විදිහට පිට වෙනවා. වෙනත් ක්‍රම වලින් 40ක් පිට වෙනවා. එහෙනම් මම ලියනවා වාක්‍යයක් මෙන්න මෙහෙම. මම මෙහෙම වාක්‍යයක් ලියන්නම්. තත්පරයකදී කුටියෙන් පිටවන මුළු තාපය. කුටියෙන් පිටවන මුළු තාපය. එකක් 960ක් පිට වෙනවා, අනිත් එක වෙනත් ක්‍රම වලින් 40ක් පිට වෙනවා. එතකොට තියෙන්නේ 1000 ජූල්. එතකොට එක බල්බයකින් ලබා දෙන තාපය කොච්චරද? එක බල්බයකින් තත්පරයකට ලබා දෙන තාපය ජූල් 50. එහෙනම් අවශ්‍ය බල්බ ගණන. අවශ්‍ය බල්බ ගණන. දැන් 1000ක් පිට වෙනකොට පුතේ අලුතෙන් 1000ක් හදන්න ඕනේ. එතකොටනේ කුටියේ උෂ්ණත්වය නියතව තියෙන්නේ. 1000ක් පිට වෙනකොට ඇතුලේ 1000ක් හදන්න ඕනේ. එතකොට 1000ක් හදන්න ඕන බල්බ් කීයක් ඕනද කියලා අහන්න. එක බල්බ් එකකින් 50යි ජූල් දෙන්නේ. එතකොට ජූල්ට ජූල් කැපුණාම උත්තරේ 20යි. එහෙනම් බල්බ ගන්න 20යි. මේ බැඩේට උවමනා බල්බ ගාන 20යි. බල්බ ගාන 20යි. තත්පරයකදී කුටියෙන් පිටවන මුළු තාපය 960ක් පිට වෙනවා කියලා අපි ගණන් කරලා හදාගත්ත. වෙනත් ක්‍රම වලින් 40ක් පිට වෙනවනේ. එතකොට 40යි. ඔක්කොම එකතුව 1000යි. ඒතර අවශ්‍ය බල්බ ගාන හොයන්නේ 1000 බෙදන්න 50යි. ඒතර උත්තරේ 20යි. හරි. 6 වෙනි කොටස කියලා කියනවා මෙහි අභ්‍යන්තර රිජිෆෝම් ආවරණයක් කළොත් යෙදිය යුතු බල්බ ගණන අඩු කරගත හැකිද? ඔව්නේ. රිජිෆෝම් කියන්නේ තාප සන්නායකතාවයේ අඩු ද්‍රව්‍යයක්. එතකොට බාහිර පරිසරයට තාපයේ පිටවන ශීඝ්‍රතාවය අඩු වෙනවා. එතකොට ඇතුලේ ලොකු තාපයක් හදන්න ඕනේ නැහැ. ඒ හින්දා යොදන්න ඕන බල්බ ගාන අඩු වෙනවා. ලියන්න. රිජිෆෝම් වල තාප සන්නායකතාවයේ අඩුය. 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 තරුවක් එබැවින් බිත්ති හරහා තාපය පිටතට ගලන ශීඝ්‍රතාවය අඩුය. බිත්ති හරහා තාපයේ පිටතට ගලන ශීඝ්‍රතාවය අඩුය. බිත්ති හරහා තාපයේ පිටතට ගලන ශීඝ්‍රතාවය අඩුය. බිත්ති හරහා තාපයේ පිටතට ගලන ශීඝ්‍රතාවය අඩුය. මේ නිසා යෙදිය යුතු බල්බ ගණන අඩු කරගත හැකියි. මේ නිසා යෙදිය යුතු බල්බ ගණන අඩු කරගත හැකියි. මේ නිසා යෙදිය යුතු බල්බ ගණන අඩු කරගත හැකියි. හරි. දැන් බලන්න ඊළඟ ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ බලන්න. දෙවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ අපිට කියනවා මෙහෙම නේද? ශේෂ්ඨඵල ප්‍රසාරණතාවය අර්ථ දක්වා ශේෂ්ඨඵල ප්‍රසාරණතාවය හා රේඛීය ප්‍රසාරණතාවය අතර සම්බන්ධතාවයක් ගොඩනගන්න. ශේෂ්ඨඵල ප්‍රසාරණතාවය කියන්නේ මොකක්ද? දැන් ඔන්න තහඩුවක් තියෙනවා. මේ තහඩුවේ ශේෂ්ඨඵලය ඒකයි කියලා හිතන්නකෝ. මෙයාගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හරි කෙල්වින් 1කින් හරි ඉහළ නංවනවා කියලා හිතන්නකෝ ඒකකයකින්. එතකොට දැන් මෙයාගේ ශේෂ්ඨඵලය වා හිතන්නකෝ A2යි කියලා. දැන් මෙයාගේ ශේෂ්ඨඵලය A2යි කියලා හිතන්න. එතකොට මට කියන්න වැඩි වූ ශේෂ්ඨඵලය කොච්චරද? වැඩි වූ ශේෂ්ඨඵලය. වැඩි වූ ශේෂ්ඨඵලය බෙදනවා මුල් ශේෂ්ඨඵලය. හරිද? ආන්ගේ එන උත්තරයට තමයි අපි කියන්නේ ශේෂ්ඨඵල ප්‍රසාරණතා සංගුණකයේ බීටා කියලා.
වැඩි වූ ශේෂ්ඨ ඵලය හොයන්න පුතේ මෙයාගෙන් මෙයා අඩු කරනවා. ඒ දෙක ඍණ A1 මුල් ශේෂ්ඨ ඵලය හොයන්නේ එයා A1. හරිනේ? වැඩි වූ ශේෂ්ඨ ඵලය මුල් ශේෂ්ඨ ඵලයෙන් බෙදෙන. ඒතර අපි කියන්නේ මෙහෙමයි. වස්තුවක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හෝ කෙල්වින් 1කින් ඉහළ නැංවීමේදී ශේෂ්ඨ ඵලයේ සිදුවන භාග්‍ය වැඩිවීම. ශේෂ්ඨ ඵලයේ සිදුවන භාග්‍ය වැඩිවීම ශේෂ්ඨ ඵල ප්‍රසාරණතා සංගුණකයයි. වස්තුවක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හෝ කෙල්වින් 1කින් ඉහළ නැංවීමේදී ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම ශේෂ්ඨ ඵල ප්‍රසාරණතා සංගුණකය. ඕන රූපයක් අඳ ගන්න. මේව ලියන්න. වස්තුවක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හෝ කෙල්වින් 1කින් ඉහළ නැංවීමේදී වස්තුවක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හෝ කෙල්වින් 1කින් ඉහළ නැංවීමේදී වස්තුවක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් හෝ කෙල්වින් 1කින් ඉහළ නැංවීමේදී ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම. ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම. ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම. ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම ශේෂ්ඨ ඵල ප්‍රසාරණතා සංගුණකයයි. ශේෂ්ඨ ඵලයේ සිදුවන භාගික වැඩිවීම ශේෂ්ඨ ඵල ප්‍රසාරණතා සංගුණකයයි. දැන් පුතේ මේ සම්බන්ධතාවයක් ගොඩනගන්න කියලා කියනවා. මම ගොඩනගන්න උත්සාහ කරන්නේ බීටා සමානයි 2යි ඇල්ෆා බව පෙන්වීම මතකද? ටියුට් එකේ කතා කරලා තියෙනවා. ඒ ගැන තමයි ඔය අහන්නේ. බීටා සමානයි 2යි ඇල්ෆා බව පෙන්වීම. ඒතර එතනින් බලලා උත්තරේ හරිද කියලා බලා ගන්න. බීටා සමානයි 2යි ඇල්ෆා. දැන් ඔයාලට කියනවා මෙහෙම රේඛීය ප්‍රසාරණතාවය ඒ කියන්නේ ඇල්ෆා මේ මෙච්චරක් වෙච්ච 1.2 වැඩි කිරීම 10^5 කෙල්විනේට වූ සමචතුරස්‍රාකාර වාහනේ තහඩුවක සෙල්සියස් අංශක බිඳුවේදී පැත්තක දිග කීයද? සෙන්ටිමීටර 80. මේක අයින් කරන්නම්ම කාට හරි මේවා ලියා ගන්න ඕන නම් වෙලාව ඕන නම් වීඩියෝ එක නවත්තලා ඒවා ලියා ගන්න. හරි. එතකොට අපිට මොකද්ද කියන්නේ? අපිට කියන්නේ මෙහෙම කියන්නේ සමචතුරස්‍රාකාර තහඩුවක් තියෙනවලු. සමචතුරස්‍රාකාර තහඩුවක් තියෙනවලු පැත්තක දිග සෙන්ටිමීටර 80යිලු සෙල්සියස් අංශක බිඳුවේදී. එතකොට තාප සංනායකතා සංගුණකේ රේඛීය ප්‍රසාරණතා සංගුණකය 1.2 වැඩි කිරීම 10^5. මම ඒකකේ ලියන්න යන්නේ නැහැ. දැන් මෙයාගේ උෂ්ණත්වය 60 දක්වා වැඩි වුණොත් නව වර්ගඵලය සොයන්න වැඩි වෙන වර්ගඵලය සොයන්න. උෂ්ණත්වය කීය දක්වා වැඩි වුණොත්ද? 60 දක්වා වැඩි වුණොත් ඔයාගෙන් අහන්නේ වැඩි වෙන වර්ගඵලය. දැන් උෂ්ණත්ව වෙනස ඩෙල්ටා ටීටා කීයද? ඩෙල්ටා ටීටා සෙල්සියස් අංශක 60යි. ඩෙල්ටා ටීටා සෙල්සියස් අංශක 60යි. ඩෙල්ටා ටීටා සෙල්සියස් අංශක 60යි. ඒක කීයද කියලා නේ අහන්නේ. දැන් අහන්නේ ඔයාගෙන් වැඩි වෙන වර්ගඵලය සොයන්න. වැඩි වෙන වර්ගඵලයේ ඩෙල්ටා A සමානයි A1 බීටා ඩෙල්ටා ටීටා. ඩෙල්ටා A සමානයි A1 මුලින් වර්ගඵලය මේක හදාගෙන ඉන්න ඕනේ නේද? මුලින් වර්ගඵලය A1 පැත්තක දිග වැඩි කිරීම පැත්තක දිග. කීයද? 80යි සෙන්ටිමීටර් වැඩි කිරීම 80යි සෙන්ටිමීටර් 8 වරක් 8 කීයද? 64යි. තව බිංදු දෙකක් එන්න ඕන වර්ග සෙන්ටිමීටර්. A1 6400යි වර්ග සෙන්ටිමීටර්. බීටා කියන්නේ ඇල්ෆා වගේ දෙගුණයක්. මූ දෙකෙන් වැඩි කරොත් 2.4යි. 2.4 වැඩි කිරීම 10^5යි කෙල්විනයට. ඊට පස්සේ ඩෙල්ටා ටීටා උෂ්ණත්ව වෙනස මෙතන බිඳුවේ ඉඳන් 60යි. උෂ්ණත්ව වෙනස සෙල්සියස් අංශක 60යි කිව්වත් කෙල්වින් 60යි කිව්වත් ඔය දෙකම එකයි. කේට කේරින එක කැපෙනවා. දැන් ඉතින් මේ ටික වැඩි කරලා උත්තරයක් ගන්නයි තියෙන්නේ. ඩෙල්ටා A සමානයි බලන්න වැඩි කරලා 6400 වැඩි කිරීම 2.4 වැඩි කිරීම 60 වැඩි කිරීම 60 ඔය උත්තරයක් එනවා බේම් මෙහෙම 9,21,600ක් කියලා එන්නේ. තව මෙතන තියෙනවා වැඩි කිරීම 10^5 වර්ග සෙන්ටිමීටර්. 10^5 නැති කරන්න පුළුවන්. 10^5 නැති කරන්න පුළුවන්. හිත පස් පාරක් ඉස්සරහට ගිහලා 1 2 3 4 5
ඊට මෙතෙන්ට ආවම 9.216 වර්ග සෙන්ටිමීටර්. ඔන්න ඔච්චර ප්‍රමාණයකින් වර්ගඵලය වැඩි වෙනවා. බලන්න වාර්ගිකය ඈ. ගොඩක් හරි හැබේ වුණොත් වැඩේ අවුල් යනවා. මොකද වෙනම සෙට් එකක් බලාගෙන ඉන්නවනේ අපේ වීඩියෝ වල තියෙන අඩුපාඩු හොයන්න. වෙන වැඩක් නැති පොරව. ගවුම් අදින කට්ටිය. ගවුම් අදින කට්ටිය ගවුම් ගෑල්ලාමයි නෙවෙයි ඈ. පන්ති වල සමහර සර්ලා ඉන්නවනේ ගවුම් අදින කට්ටිය. සමහර කීත්තත් අන්න. ඇටි උඩට ඇද. පේන්නේ නැහැ ඉතින් අර කලිද මුඩින් ඇඳලා තියෙනවා. හරි. බලන්න ඊළඟ ගාන තුන්වෙනි ගාන කියන එක. තුන්වෙනි ගාන කියන එක බලන්න. රේඛීය ප්‍රසාරණතාවයේ 2.5 වැඩි කිරීම 10 කෙල්විනේට වූ ඇලුමිනියම් තහඩුවක සෙල්සියස් අංශක 20 දී අරේ සෙන්ටිමීටර් එකක් වන සිදුරක් ඇත. මේ හිතන්නකො තහඩුවේ දිගපල්ල මුකුත් අපිට දීලත් නැහැ, අපිට වැඩකුත් නැහැ. අරේ සෙන්ටිමීටර් එකක් වන සිදුරක් තියෙනවා. අරය r සෙන්ටිමීටර් එකක් වන සිදුරක් තියෙනවා. සෙල්සියස් අංශක කීයද? 20 දී. අපෙන් අහනවා සෙල්සියස් අංශක 200 දී මෙම සිදුරේ වර්ගඵලය. සෙල්සියස් අංශක 200 දී. හරි. අනිවාර්ය ලොකු වෙන්න බෑ, පොඩි වෙලා හරියන්නේ නැහැ නේද? සෙල්සියස් අංශක 200 දී. තහඩුවත් ලොකු වෙන්න ඕන, විදුරත් ලොකු වෙන්න ඕන ඈ. සෙල්සියස් අංශක 200 දී මෙම සිදුරේ අරයනේ අරය කීයක් වුණාද? 1.01ක් වුණාලු. සෙන්ටිමීටර වුණාලු. බෝලයක් මෙම සිදුරෙන් නැවීමට. මේකෙන් බෝලයක් යවන්නලු යවන්න. මේකෙන් බෝලයක් යවනවලු. තහඩුවේ උෂ්ණත්වය අනේ වෙනම ගොඩක් අහන්න. ඊයේ ප්‍රතිනිවෙල බලලා තියෙනවා. දැන් වාගෙන් අහන්නේ මොකද්ද? වාගෙන් අහන්නේ සෙල්සියස් අංශක 200 දී මෙම සිදුරේ වර්ගඵලය සොයන්න කියලා කියන්නේ. 20 දී ඔහොමනම් 200 දී මුගේ වර්ගඵලය කීයද කියලා අහන්නේ. මේක වර්ගඵලය කීයද කියලා. ඩෙල්ටා ටීටා කීයද? 180යි. ඩෙල්ටා ටීටා 180යි. හරි. දැන් මේකගේ මුලින් වර්ගඵලය හොයාගෙන ඉන්නකො. ඒක සමානයි. කොහොමද වර්ගඵලය හොයන්නේ? 5r වර්ගය. ඒක සමානයි 5 කියන එක නවම තියමු. r කියන්නේ අරෙන් සෙන්ටිමීටර 1යි. 1 වැඩි කිරීම 1. ඒ කියන්නේ එක්වරක් ඉතින් 1යි ඉතින් වැඩන්නේ 5යි උත්තරේ වර්ග සෙන්ටිමීටර. ඔය මුලින් වර්ගඵලය. හරි. මුලින් වර්ගඵලය ඔය ගන්න. දැන් ලියන්න වර්ගඵල වැඩිවීම සොයමු කියලා. වර්ගඵල වැඩිවීම ඩෙල්ටා a සමානයි a1 බීටා ඩෙල්ටා තීටා. ඩෙල්ටා a සමානයි a1 බීටා ඩෙල්ටා තීටා. හරි. ඩෙල්ටා a සමානයි a1. ඒක කියන්නේ මුලින් වර්ගඵලය මේ ගන්න 5. බීටා කියලා කියන්නේ ඇල්ෆා වගේ දෙගුණයක්. මොකද ඇල්ෆා කියන්නේ අපිට 2.5යි. බීටා කියන්නේ 5. 5 වැඩි කිරීම 10 ඍණ 5යි. 5 වැඩි කිරීම 10 ඍණ 5යි මොනවද? කෙල්විනේටනේ. උෂ්ණත්වය කොච්චරකින්ද වැඩි වෙන්නේ? 20 ඉඳන් 200 දක්වා 180යි. ඒකත් කෙල්වින් කියලා දාන්න පුළුවන්. එතකොට වාට එනවා ඩෙල්ටා A කීයද කියලා. මේක වැඩි කරලා බලන්න. K ඍණ එකට K කැටෙනවා. 5 කියන්නේ 7.22. 7.22 දාලා සුළු කරන්න. 22 බෙදීම 7 වැඩි කිරීම 5 වැඩි කිරීම 180.
2825 දශම 5.7 කෙරෙන් වැඩි කිරීම 10 वर्ग सेंटीमीटर डेल्टा ए समान පස්පාරක් ඉස්සරහට යන්න ඕනේ. යන්න බෑන් තා බිඳුවක් දාගන්න. 1 2 3 4 5 0.02 8යි. එදිනේ 2.5 මීටර වර්ග සෙන්ටිමීටර. वर्गफल වැඩි වීම. දැන් හොයන්න නව වර්ගඵල. මේ දෙකනේ නව වර්ගඵල. ඒ එකට එකතු කරන්න වර්ගඵල වැඩි වීම. ඒ එක 5 නේ. वर्ग सेंटीमीटर දාන. මෙයා 0.02 8යි 2.5 वर्ग सेंटीमीटर. तुलाइसम 1.7 के 9 वर्ग सेंटीमीटर. ඊළඟ කොටස බලන්න ඒකෙමයි තියෙන්නේ අරය කොච්චරද 1.01ක් වූ බෝලයක් මෙම සිදුරෙන් යැවීමට තහඩුවේ උෂ්ණත්වය කුමක් විය යුතුද? හරි. දැන් මේ තමයි මොන තත්ත්වෙද? සෙල්සියස් අංශක 20 දී තත්ත්වය. සෙල්සියස් අංශක 20 දී තත්ත්වයනේ ඔය තියෙන්නේ. දැන් අපි හිතමු දැන් මෙයාගේ අරය වෙන්න ඕන කොච්චරද? මෙයාගේ අරය වෙන්න ඕන කොච්චරක්ද? ඔය කියන විදිහට මේ සිදුරේ අරය 1.01 සෙන්ටිමීටර වෙන්න ඕනේ. එතකොට කොච්චරකට රත් වෙන්න ඕනද කියලා අහන්න. ඒ කියන්නේ 20 ඉඳන් දැන් පටන් ගන්න 20 න්නේ. පටන් ගන්න 20න් අපි හිතමු x දක්වා රත් වෙන්න ඕන කියලා. එතකොට ඩෙල්ටා t සමානයි x ඍණ 20. බලවාගෙන අහන්නේ x කීයද කියලා තමයි අහන්නේ. ඒ සෙල්සියස් අංශක 20 දී අරය සෙන්ටිමීටර 1යි. හරි බලමු අපි. මේකේ වර්ගඵලය ගැන හිතන්න යන්න එපා. වර්ගඵලය ගැන හිතන්න යන්න එපා. මේක හිතන්න. වර්ගඵලය ගැන හිතන්න යන්න එපා. මේක හිතන්න. හරි. ඔයා හිතන්න දැන් අරය කියන්නේ දිගක් නේ. අරය කියන්නේ දිගක්. හරිද? අරය කියන්නේ දිගක් සෙන්ටිමීටර 1යි. මෙතන අරය කියන්නේ දිගක් සෙන්ටිමීටර 1.01. එතන අරයේ සිද්ධ වෙන්න ඕන වැඩිවීම කොච්චරද? බලනවා අරයේ සිදුවන වැඩිවීම. අරයේ සිදුවන වැඩිවීම. මෙතන කීයද තියෙන්නේ? 1.01යි මුලින් තියෙන්නේ 1යි. එතන කීයද උත්තරේ? 0.01යි. ඔන්න අරයේ සිදුවන වැඩිවීම. කොච්චරද 0.01යි. අරයේ සිදුවන වැඩිවීම 0.01යි. අරයේ සිදුවන වැඩිවීම කොච්චරද? 0.01යි. අරයේ සිදුවන වැඩිවීම. හරි. දැන් ඔයා වැඩි වෙන දිගට මේ මෙහා ගන්න. අරගෙන මේ සම්බන්ධතාවයෙන් හදන්න. ඩෙල්ටා L සමානයි L1 ඇල්ෆා ඩෙල්ටා T. ඩෙල්ටා L කියන්නේ වැඩි වෙන දිගනේ. 0.01 සෙන්ටිමීටර. L1 කියන්නේ මුලින් දිගට මුලින් අරය ගන්න සෙන්ටිමීටර 1. ඇල්ෆා කියන්නේ කීයද? 2.5.
වැඩි කිරීම 10 ඍණ 5යි කෙල්විනයට වැඩි කිරීම ඩෙල්ටා T. අපි ඒක හොයමුකෝ ඩෙල්ටා T. ඒක හොයන එක ලේසි. ඩෙල්ටා T හොයමු. ඒ කියන්නේ උෂ්ණත්වය වැඩි වීම. ඕනනම් මෙහෙම දාන්න x ඍණ 20 කියලා දාන්න ඉතවුලක් නැහැ. අදාමු x ඍණ 20 කියනෝනේ. ගත් දෙකෙන් x ඍණ 20. මේකත් සෙල්සියස් අංශකයෙන් කියනවා. මෙයාට මෙයා කැපිලත් යනවනේ මොන නේද? මෙහෙම කරමු දැන්. මෙයා ලියා ගමු 10 බලයක් විදියට 10 ඍණ දෙකනේ. මේ ටික මෙහෙට ගියේ. එකේ ඉලක්කම නම් ගෙනාවා කියලා වැඩකුත් නැහැ. 2.5 වැඩි කිරීම 10 ඍණ 5. 10 ඍණ 5 සෙල්සියස් අංශකයට. මේ පැත්තේ x ඍණ සෙල්සියස් අංශක 20 නේ තියෙන්නේ. 10 ඍණ දෙකට 10 ඍණ දෙකක් කැපෙනවා. ඒතකොට 10 ඍණ 3ක් ඉතුරු වෙනවනේ. ඒ 10 ඍණ 3 ඉරේ මුලට ගේන්න 10 ධන 3ක් වෙනවා. බෙදීම 2.5 සෙල්සියස් අංශක ඍණේ උඩට ගේන්න සෙල්සියස් අංශක වෙනවා. මේ පැත්තේ x ඍණ සෙල්සියස් අංශක 20 තියෙනවා. 1000 බෙදීම 2.5 400යි 400යි සෙල්සියස් අංශක සමානයි x ඍණ සෙල්සියස් අංශක 20. ඍණ 20 මෙහෙට ගන්න ධන 20ක් වෙනවනේ. මේ පැත්තේ x උත්තරේ 420යි සෙල්සියස් අංශක. 420යි සෙල්සියස් අංශක. 420ට රත් වුණාම තමයි ඔය වැඩේ වෙන්නේ. හරි බලන්න අන්තිම ගාන 4 වෙනි එක. 4 වෙනි එක බලන්න. බලන්න පොඩ්ඩක් බලන්න ගානක් හදන්න තනියම. හරි බලමු අපි රේඛීය ප්‍රසාරණතාවයේ 1.2 වැඩි කිරීම 10 ඍණ 5ක් වූ ලෝහ පටියකින් සාදා ඇති කරත්ත රෝධ පට්ටමක අරය සෙන්ටිමීටර් 44ක් වේ. කරත්ත රෝධ පට්ටමක් තියෙනවා. මේ පට්ටමේ අරය සෙන්ටිමීටර් කීයක්ද? 44ක් වෙනවා. අරය සෙන්ටිමීටර් 42.4ක් වූ ලී රෝධයක් මේ තුලට ඇතුළු කිරීමට පට්ටම කොපමණ උෂ්ණත්වයකට භාජනය කළ යුතුද? උෂ්ණත්ව වෙනසකට. ඒ කියන්නේ මෙයාගේ අරය වෙන්න ඕන කොච්චරක්ද? මෙයාගේ අරය වෙන්න ඕන දැන් කීයක්ද වෙන්න ඕන කියන්නේ 44.2ක් වෙන්න ඕන.
වෙන්න නම් උෂ්ණත්වය කොච්චරකින් ඉහළ නම් වන්න ඕනද? ඩෙල්ටා තීටා. ඉතින් මෙච්චරයි. මේක දිගක් කියලා හිතාගෙන බලන්න වැඩි වෙන්න ඕන දිග. වැඩි විය යුතු දිග. වැඩි විය යුතු අරයනේ. වැඩි විය යුතු අරය. කීයද? 44.2 සෙන්ටිමීටර අඩු කිරීම 44 සෙන්ටිමීටර. කොච්චරද උත්තරේ 0.2යි. එහෙනම් සෙන්ටිමීටර 0.2ක් වැඩි වෙන්න නම් අරය කොච්චරක් උෂ්ණත්වය වැඩි වෙන්න ඕනේ. මේක පාවිච්චි කරා. ඩෙල්ටා L සමානයි L1 ඇල්ෆා ඩෙල්ටා තීටා. ඩෙල්ටා L කියන්නේ වැඩි විය යුතු දිග නැත්නම් වැඩි විය යුතු අරය. සෙන්ටිමීටර 0.2යි. L1 කියන්නේ මුල් දිග මුල් අරය සෙන්ටිමීටර 44යි. ඇල්ෆා කියන්නේ කීයද? 1.2 වැඩි කිරීම 10⁵ කෙල්වින් එක නැත්නම් සෙල්සියස් අංශකයට. වැඩි කිරීම ඩෙල්ටා තීටා. ඒක තමයි අහන්නේ. දැන් ඩෙල්ටා තීටා තනි කරගන්න. මෙයාට මෙයා කපලා දාන්න. 0.2 මෙහි තියෙන්නේ බෙදීම 44 වැඩි කිරීම 1.2 වැඩි කිරීම 10⁵. सेल्सियस अंशक केल्विन गत्ता केल्विन वर्गफल हितुवेවත් නෑ මේකෙදී අරෙන් අපි හැදුවේ අරේ කියන්නේ දිගක් දැන් මේ 10.5 කියන්නේ පුතේ උඩට යනකොට 10.5ක් වෙනවා. දශම දෙක වැඩි කිරීම 10.5. මෙයාත් උඩට යනකොට සෙල්සියස් අංශක වෙනවා. මේ පැත්තේ තියෙන 44 වැඩි කිරීම 1.2. ඩෙල්ටා තීටා. 10.5 කියන්නේ පුතේ ලක්ෂයයි. ලක්ෂය දශම දෙකෙන් වැඩි වුණොත් 20000යි. 20000. 20000 බෙදන්න ඕන 44න් ඒක බෙදන්න ඕන 1.2 378.78 378.78යි සෙල්සියස් අංශ. ඒ කියන්නේ පුතේ මෙයාගේ උෂ්ණත්වයේ පට්ටමේ වැඩි කරන්න ඕන 378.78 ප්‍රමාණය. අපි ගන්නේ උෂ්ණත්වයේ කොපමණ වෙනසකට භාජනය කළ යුතුද? උෂ්ණත්වයේ වැඩි කළ යුතුයි සෙල්සියස් අංශක 378.78 ප්‍රමාණයකින් 7.8 නැත්නම් 7.9 ප්‍රමාණයකින් වැඩි කළ යුතුයි. හරි ඔය ටික තමයි ඉතින් කියලා දෙන්න තියෙන්නේ.